හෙලෝ යාළුවනේ, කොහොමද ඉතින්? ආහා ගොඩක් කාලෙකට පස්සේ වොයිස් එකකින් කතා කරන වීඩියෝ එකක් ගේන්නේ. තාම නිදිය ගත්ත ගමන්මයි, තාම නැගිට්ටේ නෑ. වීඩියෝ එක කරලාම නැගිටිනවා කියලා ඉන්නවා. අපි අද කරන්න යන්නේ අර බයිලා ඉමෝට් එකක් ආවේ. බයිලා කියවට බයිලා නෙමෙයි, අර නටන ඉමෝට් එකක් ආවේ. ආන් ඒ ඉමෝට් එකෙන් එකක් ගන්න දැක්කනේ. 1309ක් තියෙනවා ජෙම්. අපි යන් ඒක කරකවන්න. දන්නේ නෑ ඉතින්. ප්‍රයිම් කියන ගේමින් ඉනු, ගේමින් ඉනු. එයාගේ තුට්ටු දෙකේ ඇකවුන්ට් එක. තුට්ටු දෙකේ කියලා පවුනේ. තුට්ටු දෙකේ රුපියල් 30 ඇකවුන්ට් එක. ඔව්, රුපියල් 30. මේ ඉමෝට් එක තමයි මං ගන්න යන්නේ. මං ෂුවර් එකටම කියනවා මේ ඉමෝට් එක තමයි මට එන්නේ. හරිද? අපි යන් තාම ස්ප්‍රින් පාරක් දෙන්න ඕනේ නෑ, ටිකක් වෙලා ඉඳ. මං කතාවක් තියෙනවා. මේ මමත් ගේනවා ඊළඟ මාසේ බූයා පාස් එක ගන්න. මේ වීඩියෝ එකක් බලාගෙන ඉන්න ළඟදිම අප්ලෝඩ් කරනවා මම වීඩියෝ එක. තාම හැදුවේ නෑ, ඊළඟ මාසේ ආවේ නෑ නේ බූයා පාස් එක ගන්න. මේ මාසේ බූයා පාස් එක ගන්න නෑ, මට නම් වැඩක් නෑ මේ බූයා පාස් එක. අපි ස්ප්‍රින් පාරක් දීලා යන් මේ ගන්න ඉමෝට් එක ගන්න. අපි යන් දැන් ඉමෝට් එක තියෙන තැනට ගිහිල්ලා මේ ප්‍රයිම් ඉනු කිව්වේ නෑ, ගේමින් ඉනු කිව්වේ මේ ඉමෝට් එක උලාස. ඒකෙන් හින්දා අපි ඒ ඉමෝට් එක එනවද කියලා බලමු. 1274යිලු. බලමු මොන ඉමෝට් එක දෙන්නේ කියලා. බලමු ඩික් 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 ඩික්. යේ යාළුවනේ, උදේ පාන්දර ඉන්න ස්ප්‍රින් කරපු එකට මට ආවේ මං ආසම ඉමෝට් එක. දැක්කනේ කොහොමද මගේ වැඩ මැජික් එකක් කරලා කරේ ඈ. කමක් නෑනේ, රැවටෙන්න එපා. කමක් නෑනේ. ඔයාලා එහෙනම් හොඳින් ඉන්න ඇති, සුපිරියට ඉන්න ඇති. මට නම් අවුල්. ඇයි නම් මේ මාස ටිකේ නෝන්ඩි, මේ මාසෙම නෝන්ඩි. ඊළඟ මාසේ අපි අවුරුදු. මං අවුරුදු දවසට මගේ වීඩියෝ එක ගේන්නම්. අවුරුදු වෙන්නේ 31 වෙනිදා. 31 කීයද දන්නේ නෑ, පොර බලන්න එපා. අපි දැන් ඉමෝට් එක දාගමු මේකට, මේ ඩිෆ් ගහන එකට, ඩිෆ් ගහන එකට දාගමු. ඔය වෙන්නේ නෑ නේ බං. දැන්. දැන් යමු අපි දාගන්න. මතක නැතුව යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකේ දාන්න යන වීඩියෝ එක හොඳයි කියලා. මේ අලුතෙන් බලන කට්ටිය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න. පරණ කට්ටිය ඉන්නවා නම් යාළුට මම ආදරෙයි ඈ පරණ කට්ටියට. ඔයාලා මට දීපු සපෝට් එකෙන් මම සබ් 44යි දැන්. එහෙම 100 ගහන්න උදව්වක් දෙන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ තුවාල කරගන්න නැතුව මොනවා කරගන්න නැතුව ආයුෂෙන් සුවෙන් සතුටෙන් ඉන්න යාළුවනේ. එහෙනම් මං ගිහිල්ලා එන්නම් යාළුවනේ. ගුඩ් බයි, ගුඩ් බයි. එහෙනම් මං ගියා. බයි.